USB mode. අඳුරු කුටිය තුල දොරගොඩු ලහගෙන දියන් මට මාකට් එකේ රුපියල් 2000ට අඩුවෙන් ගන්න තියෙන හයි ක්වොලිටි සුපිරි බේස් තියෙන ස්පීකර් සෙට් එකේ ගොඩක්ම හැන්ඩි ලුක් එකක් තියෙන සහ ක්වොලිටි එක උපරිමයෙන් තියෙන ස්පීකර් එකක් තමයි මේ X922 කියන්නේ. සවුන්ඩ් එකට සින්ක් වෙන ලයිට් පැටර්න් දෙකක් එක්ක ලස්සන RGB light රටක් කිහිපයක්ම මේ ස්පීකර් එකේ තියෙනවා. ස්පීකර් එක පාට හතරකින් ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. මේකේ තියෙන මූලිකම දේවල් ටික තමයි මෙමරි කාඩ් ගහන්න පුළුවන්, පෙන් ඩ්‍රයිව් එක ගහන්න පුළුවන්, Bluetooth connect කරන්න පුළුවන් සහ ඔක්ස් ඉන් ෆැසිලිටි එක තියෙනවා. ඔක්ස් ඉන් තියෙන නිසා මේක ලැප්ටොප් එකකට උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේක පිටිපස්සේ තියෙනවා බේස් ක්වොලිටි එක ඉම්ප්‍රූව් කරන්න පාවිච්චි කරන ඇක්ටිව් රේඩියේටර් කියන කොටස. ඒකත් හොඳටම ෆන්ක්ෂන් වෙනවා මේ ඩිවයිස් එකේ. අතට දැනෙන හොඳ බරක් තියෙන මේ ස්පීකර් එක ඕනම බේස් පාරකට දෙදරන්න නැතුව සුපිරියටම අවුට්පුට් එක දෙන්න හදලා තියෙන්නේ. මේක රුපියල් 1550කට ඔයාලට අපෙන් ගන්න පුළුවන්. WhatsApp number එක දාලා තියෙනවා. WhatsApp එකක් දාන්න ඔයාට ඕඩර් එකක් ප්ලේස් කරගන්න විස්තර අවශ්‍ය.